හරි ඇනිමේෂන් එකක් දෙද්දි මට පුළුවන් මට අවශ්‍ය කරන ස්ලයිඩ් එකට ගිහිල්ලා දැන් මට ඕනේ මේ ටයිටල් කියන එකට පොඩි ඇනිමේෂන් එකක් දෙන්න. එහෙමනම් මට පුළුවන් මේකේ ඇනිමේෂන්ස් කියන ටැබ් එකට යන්න. එතන ඔයාලට පුළුවන් ඔප්ෂන් වගේක් තියෙනවා. ඔයාලට මෙතන ඊතලේ ක්ලික් කරොත් පල්ලෙහාට යන්න පුළුවන්. නැත්නම් මෙතන ඊතලේ ක්ලික් කරලා ඔයාලට සම්පූර්ණ ඇනිමේෂන් ටික ලිස්ට් එක ගන්න පුළුවන්. මම මේකේ දෙනවා ෆේඩ් කියන එක. ෆේඩ් කියන දුන්නා ඔයාලට මෙතන ප්‍රිවිව් එක පෙන්නනවා. ඒ වගේම එක කියලා පෙන්නනවා. ඒ කියන්නේ ඉස්සෙල්ලාම ප්ලේ වෙන්නේ මෙන්න මේ ටයිටල් කියන එක. මම දෙවෙනි එක ක්ලික් කරලා මම මේක දෙනවා මේ ඔප්ෂන් එක වයිට් මේ ඇනිමේෂන් එක. හරි දැන් මේක ඔයාලට පේනවා මෙතන නම්බරින් එකක් යනවා 1 2 එකෙන් ඉස්සෙල්ලාම ප්ලේ වෙන්නේ මෙන්න මේ ටයිටල් කියන එක. ඒ කියන්නේ අපි මේ ස්ලයිඩ් එක view වෙලා ඉස්සෙල්ලාම ප්ලේ වෙන්නේ ටයිටල් එක. ඊට පස්සේ සබ්ටයිටල් කියන එක තමයි වෙන්නේ. ඒකත් මවුස් ක්ලික් එකකින් තමයි අපි දෙවෙනි ඇනිමේෂන් එක රන් කරන්නේ. තුන්වෙනි එකේදී ඒ කියන්නේ අපි මේ ස්ලයිඩ් 2 එකේදී මට මේකටත් ටයිටල් 2 එකටත් මම එකක් දාගන්නවා floating ඊට පස්සේ flower එකටත් මම එකක් ඇඩ් කරගන්නවා. ඔයාලා කැමති එක යූස් කරන්න පුළුවන්. හරි 1 2 3 flower tree හරි දැන් යන්නේ 1 2 3 4 5 ඒ කියන්නේ ඉස්සලාම title 2 එක යනවා ඊට පස්සේ flower කියන එක ඊට පස්සේ tree කියන එක ඊට පස්සේ image එක flower එකේ tree කියන image එක තමයි play වෙන්නේ ඊට පස්සේ මම ඊළඟ slide එකේ මම garden එකට දෙනවා animation එක ඊට පස්සේ මෙන්න මේ list එකට මම animation එකක් දෙනවා හරි අපි දැන් play කරලා බලමු මේක මම දැන් මේක mouse click එකකින් යන්නේ ඒවට මට පුළුවන් keyboard එකක් use කරන්න ඔන්න ඔය විදිහට අපි ඇඩ් කරගත්ත ඇනිමේෂන් ටික අපිට බලා ගන්න පුළුවන්. හැබැයි දැන් මට පොඩි වෙනසක් කරන්න ඕනේ. දැන් ඔයාලා දැක්ක මෙතන ඉස්සලාම මෙන්න මේ title 2 එක යනවා ඊට පස්සේ flower කියන එක tree කියන එක ඊට පස්සේ image දෙක තමයි load වෙන්නේ. දැන් මට ඕනේ මේ flower එකත් එක්කම මෙන්න මේ image එක load කරන්න. tree එකත් එක්ක මේ tree එක image එක load කරන්න. එහෙමනම් අපි කොහොමද මේ customization එක කරන්නේ? හරි ඔයාලට පුළුවන් මෙතන ඇනිමේෂන් කියන එකේ මෙනු එකේ ඉඳගෙන ඇනිමේෂන් පේන් කියලා ඔප්ෂන් එකක් ඔයාලට මෙතන තියෙනවා. ඒක ක්ලික් කරාම ඔයාලට පෙන්නනවා මෙන්න ඕඩර් එක. මොන විදිහකටද මේක ප්ලේ වෙන්නේ. දැන් 1 කියන්නේ මෙන්න මේක. ඔයාලට ක්ලික් කරාම මෙතන පෙන්නනවා highlight වෙලා flower කියන්නේ මේක, tree කියන්නේ මේ font text එක, picture. දැන් මට ඕනේ මේ flower දැන් මේ picture 5 කියන එක ගන්න. මට පුළුවන් picture 5 කියන එක ක්ලික් කරලා මෙන්න මේ උඩට තියෙන up arrow එක ක්ලික් කරන්න. හරි. මට පේනවා ඕඩර් එක වෙනස් වුණා 1 2 3 4 5 හරි දැන් මට ඕන විදිහට තියෙනවා මම දැන් මේ ස්ලයිඩ් එකේ ඉඳන් ක්ලික් ෂෝ එක ඔයාලට පෙන්නුවා හරි ඒක මට ඕන විදිහට දැන් play වෙනවා හැබැයි මට තව චේන්ජ් එකක් කරන්න ඕනේ දැන් මට ඕනේ ස්ලයිඩ් 2 එක විතරයි mouse click එකෙන් ගන්න ඕනේ ඊට පස්සේ ටික මට automatically load වෙන්න ඕනේ ඒකත් ඔයාලට කරන්න පුළුවන් මට ඉස්සෙල්ලාම title කියන එක view වෙනවා ඊට පස්සේ animation එක run වෙනවා ඊට පස්සේ ඒකත් එක්කම flower කියන එක run වෙනවා ඊට පස්සේ තමයි image එක load වෙන්නේ ඒක මම click කරාම මට දැන් ඒකත් ඕනේ automatically start with previous ඒ කියන්නේ මෙන්න මේකත් එක්කම flower කියන එක එනවා ඊට පස්සේ tree කියන එක load කරන්න ඕනේ ඒකත් එක්කම image එක මට එන්න ඕනේ එහෙමනම් මම tree කියන එකට දෙනවා mouse click එක image එකට දෙනවා start with previous හරි එතකොට ඔයාලට පේනවා මේ දෙකම එකයි මට ඕන මේකත් ඔයාලට මම මේක මාරු කරන්න හරි දැන් මම කරපු වෙඩින් වෙන්නේ ටයිටල් එක ට්‍රාන්සිෂන් එකත් එක්කම ලෝඩ් වෙනවා flower කියන එක ක්ලික් එකකින් ලෝඩ් වෙනවා මේ image එකයි text එකයි tree කියන එකත් මම ක්ලික් එකේ තමයි මේක ලෝඩ් වෙන්නේ දැන් මම මේක ආයෙ වඩ view කරොත්
හරි ටයිටල් කියන එක මම ක්ලික් කරන්නේ නැතුව ට්‍රාන්සිෂන් එකත් එක්කම ලෝඩ් වුණා. ඊට පස්සේ මම ක්ලික් කරනවා මවුස් එක. හරි ෆ්ලවර්. හරි. ඔන්න ඔය විදිහට මට ඇනිමේෂන් එක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔය ආකාරයෙන්. දැන් අපි බලමු මේ ලිස්ට් එක කොහොමද ඇනිමේෂන් එකක් විදිහට 1 by 1 දාන්නේ. ඒකත් වැඩ කරන්න පුළුවන්. වඩ පුළුවන් මේ අදාළ අපි දැන් මේකේ 2 කියන එක මම මෙතනින් අයින් කරනවා. අයින් කරන්න පුළුවන් වාට මෙතන ක්ලික් එක ගිහින් ක්ලික් එක සිලෙක්ට් කරලා රිමූව් කරන්න. ඊට පස්සේ මම මේ ටෙක්ස්ට් බොක්ස් එකේ plants කියන ටෙක්ස්ට් ඒරියා එක ක්ලික් කරලා මම දෙනවා ඒකට ඇනිමේෂන් එක. floating. නැත්නම් fade. මම fade කියන එක දෙනවා. ඊට පස්සේ මෙන්න මේ flowers කියන එක ක්ලික් කරනවා. fade. හරි. දැන් ඔයාලට නම්බරින් එක බලුවොත් ඉස්සෙල්ලාම මම ක්ලික් කරාම garden කියන එක ලෝඩ් වෙන්නේ. ඊට පස්සේ 2 3 4 5 මෙන්න මේ පොයින්ට් එක මම ක්ලික් කරන විදිහට තමයි ලෝඩ් වෙන්නේ. දැන් මම මේ garden කියන එක මම චේන්ජ් කරනවා. මේක transition එකත් එක්කම play වෙන්න කියලා. start with previous. එතකොට ඒක 0 වෙනවා. ඒ කියන්නේ transition එකත් එක්කම load වෙද්දී ඒක එනවා. ඊට පස්සේ මම mouse click එකෙන් තමයි මේ list එක audience එකට show කරන්නේ. හරි. දැන් අපි මුලින් ඉඳන් ගියමු කොහොමද මේක preview වෙන්නේ කියලා බලන්න.